පාට පාට ලෝකයක් මැද පුංචි දරුවන් තනි වුණොත් ඒ ලෝකෙ කොහොම තියෙයිද? අම්බෝ මැජික් එකක් වගේ ලස්සන පාට ලෝකයක්. පසුගිය දවසක කොළඹ ආකේඩ් නිදහස් චතුරස්‍ර භූමියේදී ඇට්ලස් අපි ඒ පාට පාට ලෝකය දරුවන් වෙනුවෙන් උදා කර දුන්නේ 2025 ඇට්ලස් චිත්‍ර තරගයේ ජයග්‍රාහකයන්ගේ ත්‍යාග ප්‍රදානෝත්සවයත් සමග පැවැත්වුණු ඇට්ලස් ආර්ට් කානිවල් එකේදී. ඇත්තටම මේ වගේ අවස්ථාවක් ලැබුණ එක ගැන සන්තෝෂ වෙනවා. මේ වගේ තැනකට ඇවිල්ලා ළමයින්ට කැමති විදිහට කැමති ආකාරයේ විනෝද වෙලා ලස්සනට මේ වගේ වැඩක් සංවිධානය කරාට ඇත්තටම ඇට්ලස් එකට ස්තුතිවන්ත වෙනවා. අපේ පුංචි සිත්තරන්ව ඇගයීමෙන් අනතුරුව ඒ ලෝකෙ අත්විඳින්න පොඩ්ඩන්ට අවස්ථාව ලැබුණා. ඒකෙදි පොඩ්ඩෝ හරිම සතුටින් ෆේස් පේන්ටිං කරා, තමන්ගේ රූපේ පෝට්‍රේට් විදිහට ඇඳගත්තා, මැජික් සංදර්ශන එක්ක විනෝද වුණා, පුංචි අත්වල පාට ගාගෙන වෝල් ආර්ට් කරා විතරක් නෙවෙයි, සිතුවම් ගැන වර්ණ ගැන අලුත් අලුත් දේවල් ගොඩක් ඉගෙන ගන්න ගමන් හිතේ හැටියට පාට එක්ක සතුටු වුණා. පාට ගැන දන්නේ නැති ගොඩක් දේවල් මම මේ කානිවල් එකෙන් ඉගෙන ගත්තා. අත්වල පාට ගාගෙන මම බෝඩ් එකේ ලොකු චිත්‍රයක් ඇන්දා. ඇට්ලස් කියලා කියන්නේ ලංකාවේ ප්‍රමුඛතම ඉගෙනුම් සන්නාමය. ඉතින් අපි ඇත්තටම ආයතනයක් විදිහට අපිට රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා. ඉතින් ඒ ඔස්සේ හිතාගෙන යනකොට ඇත්තටම අපිටත් මේ දැනිච්ච දෙයක් තමයි දැන් ඩිවයිසස් වල තමයි ගොඩක්ම දරුවන් තමන්ගේ කාලය ගෙවන්නේ. ඉතින් ඇත්තටම ඩිවයිසස් වලට වෙලා ටයිම් එක වේස්ට් කරන්නේ නැතුව පුළුවන් නම් අපිට චිත්‍ර වගේ දේවල් පාට කරන්න, අඳින්න, අපි මේකට කියනවා ආර්ට් ඇන්ඩ් ක්‍රාෆ්ට් කියලා. ඉතින් ඒ වගේ දේවල් වලට යොමු කරන්න පුළුවන් නම් ඒක තමයි අපිට කරන්න පුළුවන් හොඳම දේ. ඉතින් ඒකේ ඒ අරමුණ අරගෙන තමයි මේ පාට ලොවක් දිනන හෙටක් අපි දියත් කරේ. සෑම විටම මේ පුංචි දරුවන්ට සතුටින් ඉගෙන ගන්න අත්වැලක් වෙන ඇට්ලස් අපි ඒ දරුවන්ගේ පාට කතාව ලස්සනට අඳින්න ඇට්ලස් ආර්ට් කානිවල් තුලින් අවස්ථාව සැලසුවේ හෙට අපේ අනාගත පරපුර වර්ණවත් කරන අරමුණින්.